සුබ දවසක් කියලා ඔයාලා අදත් පිළිගන්නවා IT solution මගේ YouTube channel එකට. අද මම කියා දෙන්න හැදුවේ ඔයාලා ගොඩක් දෙනෙක් මේ වෙනකොට mobile phone එකේ භාවිතා කරන හෙලකුරු app එක කොහොමද desktop එකට ගන්න කියලා. අද වෙනකොට මිලියන 10කටත් වැඩි පිරිසක් මේ හෙලකුරු කියන app එක භාවිතා කරනවා. ඒ app එක පහසුවෙන්ම අපේ කම්පියුටර් එකටත් ගන්න පුළුවන්. මම අද කියලා දෙන්නේ ඒ ක්‍රමය ගැන. වීඩියෝ එකට යන්න කලින් IT Solution YouTube channel එක මේ වෙද්දි subscribe 1500ක් පහු කරලා තියෙනවා. මාව subscribe කරලා වීඩියෝ බලන හැම කෙනෙක්ටම ගොඩක් ස්තුතියි කියනවා. අපි යමු වීඩියෝ එකට. මම මුලින්ම tab එකක් open කරගන්නවා. ඒකේ helakuru for PC කියලා type කරනවා. එතකොට මෙන්න මේ විදිහට helakuru website එක එනවා. අපි මේ website එකට යමු. website එකට ගියාම ඔයාලට මෙන්න මේ විදිහ interface එකක් බලා ගන්න පුළුවන්. එතන home කියන එකේ පහළට ආවම ඔයාට මෙන්න මේ ඕනිම devices එකකට පහසුවෙන්ම helakuru download කරගන්න පුළුවන්. එතන තියෙනවා Android තියෙනවා, iPhone තියෙනවා, Huawei තියෙනවා, ඊට පස්සේ Windows තියෙනවා, Linux තියෙනවා, OS වගේ ඕනිම devices එකකට පහසුවෙන් download කරගන්න පුළුවන්. මම දැන් බලන්නේ Windows එකට download කරගන්න. අපි බලමු ඒක සාර්ථකව කරගන්නේ කොහොමද කියලා. මම Windows කියන එක click කරනවා. ඊට පස්සේ ඔයාට මේ විදිහේ පොඩි ෆෝම් එකක් එනවා fill කරන්න. ඔයා ඒක ඔයාගේ ඇත්ත විස්තර දාලා fill කරන්න. මේ විදිහට fill කරාට පස්සේ ඔයාගෙන් අහනවා මේක පෞද්ගලික භාවිතය සඳහාද නැත්නම් වාණිජ භාවිතය සඳහාද කියලා. ඔයා බිස්නස් එකකට යොදා ගන්නවා නම් මෙතන වාණිජ භාවිතය කියන එක දෙන්න. ඒක දුන්නම ඔයාට රුපියල් 1990ක් ගෙවලා මේ පහසුකම ලබා ගන්න පුළුවන්. හැබැයි ඔයා මේක භාවිතා කරන්නේ පෞද්ගලික භාවිතයට නම් ඔයාට පුළුවන් පෞද්ගලික භාවිතය කියන එක දෙන්න. එතකොට ඔයාට මේ software එක නොමිලේ download කරගන්න පුළුවන්. ඒ වගේම රුපියල් 990ක් දුන්නොත් helakuru එකෙන් ලබා දෙන පහසුකම් කිහිපයක් ඔයාගේ ඒ language එකට ලබා ගන්න පුළුවන්. අපි එතන නොමිලේ භාගත කරගන්න කියන එක ක්ලික් කරමු. ඒක ක්ලික් කරාම ඔයාට පේනවා පහසුවෙන් අපේ කම්පියුටර් එකට helakuru desktop එක download වුණා. helakuru Windows එක download වුණා. අපි ඒක open කරලා බලමු. හරි මේ විදිහට අපි download කරගෙන තියෙන helakuru එක අපි මේ zip file එක extract කරගමු. හරි මේ විදිහට පහසුවෙන් extract කරගත්තා. ඊට පස්සේ මේක open කරන්න. open කරාම ඔයාලට පේනවා helakuru Windows 1.1 කියලා තියෙනවා. ඒක click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන උපදේශ මාලාවක් තියෙනවා. කොහොමද පහසුවෙන් මේක install කරගන්නේ කියලා දීලා. හරි මේ තියෙන උපදේශ මාලාව ඔයාලට පේනවා. මේ උපදේශ මාලාවෙන් කොහොමද පහසුවෙන් ඔයාගේ කම්පියුටර් එකට helakuru install කරගන්න කියලා දීලා තියෙනවා. හරි මම දැන් download කරගත්ත software එකට යනවා. ඒක මම double click කරලා open කරගන්නවා. ඊට පස්සේ එන message එක yes කරන්න. ඊට පස්සේ වෙන software install වෙන විදියටම මේක ඔයාගේ lap එකට install වෙනවා. හරි මෙන්න මේ විදියට helakuru එක successful විදියට install වුණා කියලා message එකක් එනවා. ඊට පස්සේ මම මෙතෙන් close කරන්න. ඊට පස්සේ එයාලා අහනවා restart කරන්නද computer එක කියලා. මම එතන no I will restart my computer later කියන එක දීලා finish කරනවා. හරි දැන් අපි helakuru එක අපේ lap එකට දාගෙන තියෙන්නේ. අපි බලමු ඒක කොහොමද අදාළ විදියට හදාගන්න කියලා. මම යනවා settings වලට. settings වල තියෙනවා types and language කියලා. ඒකේ language කියන එකට යන්න. language කියන එකට ගියාම ඔයාට එතන පහළට ආවම බලා ගන්න පුළුවන් සිංහල කියලා අපි අලුතින් දාපු helakuru කියන app එක තියෙනවා. ඒක ඔයා එකපාරක් ක්ලික් කරලා option කියන එකට යන්න. option කියන එකට ගියාම මෙන්න මේ විදියට
ඕපන් වෙනවා. එතන ලැන්ග්වේජ් පැක් එකයි බේසික් ටයිපින් කියන එකයි ඩවුන්ලෝඩ් කරන්න තියෙනවා. 1 MB වගේ තමයි එතන තියෙන්නේ. ඔයා මේ ඩවුන්ලෝඩ් කියන එක දෙන්න. හරි මේ වෙනකොට සාර්ථකව ලැන්ග්වේජ් පැක් එක ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. ඔයාට කීබෝඩ් වලින් පේනවා පහළ හෙලකුරු කියලා අපි දාපු කීබෝඩ් එක තියෙනවා. හෙලකුරු කියලා දාපු කීබෝඩ් එක තියෙනවා. අපි දැන් බලමු මේ දාපු හෙලකුරු එක වැඩ කරනවද කියලා. මම නෝට්පෑඩ් එකක් ඕපන් කරගන්නවා. මෙතන දැන් අපි ටයිප් කරනකොට ඉංග්‍රීසියෙන් තමයි ටයිප් වෙන්නේ. අපි බලමු හෙලකුරු ෆොන්ට් එක කොහොමද වැඩ කරන්නේ කියලා. ඔයාලට පහලින් පේනවා මෙන්න මෙතන ENG කියලා තැනක් තියෙනවා. ඔයා ඒක ක්ලික් කරන්න. ක්ලික් කරාම අපි මේ අලුතින් දාපු හෙලකුරු කියන කීබෝඩ් කියන එක මෙතන තියෙනවා. ඔයා ඒක ක්ලික් කරන්න. එතකොට මෙතන සිංහල කියලා වෙනස් වෙනවා. අපි දැන් බලමු ටයිප් කරලා. මේ විදිහට පහසුවෙන් ඔයාලට අවශ්‍ය ඕනම දෙයක් සිංහලෙන් ටයිප් කරගන්න පුළුවන්. නෝට්පෑඩ් එක විතරක් නෙවෙයි වෙබ්සයිට් එකක වුණත් සිංහලෙන් ඔයා සර්ච් කරන දෙයක් මේ විදිහට පහසුවෙන් ටයිප් කරගන්න පුළුවන්. හොඳයි. අද මම කියලා දුන්නේ කොහොමද සාර්ථකව ඔයා කම්පියුටර් එකට හෙලකුරු software එක දාගන්නේ කියලා. අමතක නොකර IT Solution YouTube channel එක subscribe කරන්න. bell icon එකත් click කරොත් මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. සුබ දවසක්.